ජීවිතය ජයගන්න වෙර දරන නොපසුබට තරුණයෝ දෙන්නෙක්. අඩෝ විහස්, උඹේ අතේ ඔය පොඩි පාර්සල් දෙක විතරයි නේද? මේ මගුල් පෙට්ටි කන්ද මගේ ඔළුව උඩ මගේ බෙල්ල කඩෙන්න එනවා යකෝ. බය වෙන්න එපා මචං, අපි මේ යන්නේ ජයග්‍රහණය කරා. ඔහොම අල්ලන් වරෙන්. තමන්ගේ පෙම්වතා ගැන බලාපොරොත්තුවෙන් ඉන්න තරුණියක්. ඔයාට අපේ ගෙදරින් කැමති වෙනවමයි. අපිට ඉක්මනටම එකතු වෙන්නත් පුළුවන් පොඩ පොඩ. මටත් ඕන පොඩ පොඩ ලං වෙන්න ඔයාට. අපි පොඩියට පටන් ගනිමු. ඔය ඇස් දෙකේ මාවමයි පේන්නේ. මේ හීනයේ අපි විතරයි ඉන්නේ. සර් අපේ ඩෙලිවරි දවස් 3කින් කරනවා. හැබැයි COD සල්ලි සති 2කින් තමයි සර්ගේ ඇකවුන්ට් එකට වැටෙන්නේ. පාර්සල් රිටර්න් වුණොත් ඒ ගාස්තුවත් සර් ගෙවන්න ඕන. පැහැදිලි නේද? කිසි අවුලක් නෑ මිස්. ඔයා මතක ඇතුව හොඳ කුරියර් සර්විස් එකක් තෝරගන්න අපි පොඩියට පටන් ගනිමු. මේක හරි ගියොත් ඔයාට අපේ ගෙදරින් කැමති වෙනවමයි අපිට ඉක්මනටම එකතු වෙන්නත් පුළුවන්. අතෑරපන් මාව. මට මගේ සල්ලි දීපන්. Calm down sir, you need to leave. බොරුකාරයෝ තොපි ඔක්කොම හොරු. අතෑරපන් කිව්වේ. Move it now. අයියෝ. කෙලවුණා අපේ ෂර්ට් බිස්නස් එක. අර ගොන් මැනේජර් ගැනි. ඊයා මොන කුරියර්ද බං මේවා? අපි ඉවරයි විහස්ත අයියලා ඉවරයි. අපි ඉවරයි. රෙදි පිටින්ම ඉවරයි. මට යන්න දෙන්න. මම කිව්වේ ඇත්ත. මල්සරා විදිනවා කීවාට ඌ තාම මට විද්දේ නෑ බං. ඌ විදින්න නැති බං. ඒත් ඌගේ ඊතලෙත් අර කුරියර් එකේම හිර වෙලා ඇති. මේ හැමෝටම අපිට හරියනම කුරියර් සර්විස් එක මොකක්ද? මේක නම් මරු. මට තවදුරටත් මේක කරන්න බෑ. මට සමාව වෙන්න.